ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ පරිප්පු වඩේ. ඉතින් මේකෙදි මම අද පාවිච්චි කරනවා මේ ඔයගලන්ට තුන මන්සූ පරිප්පු පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟ කඩල පරිප්පු පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද මම කඩල පරිප්පු වලින් තමයි මම මේ කියලා දෙන්නේ මෙන්න මේ වඩේ එක හදාගන්න. ඉතින් ඔයගලන්ට මේක හරි ලේසියෙන් මම කියලා දෙන්නම් කොහොමද මේක හදාගන්නේ. තාමත්ම ලේසි. බලමු මේකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ තමයි මේ තියෙන මේ කඩල පරිප්පු එක. ඉතින් මේක මම ඇත්තටම පෑයකට එහා පැත්තේ පෑයකට වැඩි ප්‍රමාණයක් මම මේක මේ පෙඟෙන්න ඇරියා. පෙඟෙන්න ඇරලා වතුර ටික හොඳට බේරගෙන තමයි මම මේ තියෙන්නේ. ඊළඟට මේකෙන් හරියට තුනෙන් එකක් තමයි මේ තියෙන්නේ. එකෙන් කෝප්ප තුනක් ගත්තොත් ඒක එකක් මේ තියෙනවා. ඊටු දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ ප්‍රමාණය තමයි මම මෙතන අරන් තියෙන්නේ. මේක මම කරපු වැඩි හොඳට මේ බ්ලෙන්ඩ් කරා. දැන් මේ පේස්ට් එක වගේ හැදලා තියෙනවා. සමහර මේ විදියට මෙන්න මේ ආකාරයෙන් හොඳට අපි මැෂින් එකට දාලා හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඉතින් ඒ කොටස තමයි මේ තියෙන්නේ. එතකොට මේක ඇත්තටම ග්‍රෑම් 300 මම මෙතන සම්පූර්ණ ගත්තොත් මේක ග්‍රෑම් 500 ප්‍රමාණයක් තියෙනවා. ඒකෙදි මම 350ක වගේ ප්‍රමාණයක් තමයි මම මේක හොඳට මේ ග්‍රයින්ඩ් කරලා පේස්ට් එක හදාගත්තේ. ඊටු ටික තමයි මේ තියෙන්නේ. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ කරපිංච හීනයට කපාගත්ත කරපිංච. ඊළඟට කෑලි මිරිස්. ඊළඟට මේ ලූණු හීනයට කපාගෙන මේ ගොඩක් හීනයට කපා ගන්නවා. මොකද මේ වඩේ කරන නිසා. ඒ වගේ තමයි මේ මගේ අවු මිරිස් තියෙනවා. ඊළඟට මට අවශ්‍ය වෙනවා ලුණු ස්වල්පයක්. ඉතින් ඔයාලට මේකට තවත් දේවල් එකතු කරන්න පුළුවන්. ඔයාලා කැමති නම් ඊළඟටම ගම් මිරිස් ටිකක් එකතු කරන්න පුළුවන් කැමති නම්. මොකද ගොඩක් සැර වැඩි වුණොත් වැඩි නිසා මම සාමාන්‍ය කෑලි මිරිස් වලින් තමයි මම මේක දෙන්නේ. මොකද අවු මිරිසුත් මෙතන තියෙන නිසා මේක පාවිච්චි වෙන්නේ නැහැ. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ මේකට. මෙන්න අපි බලමු කොහොමද මේක හදාගන්නේ. ඉතින් මුලින්ම කරන්නේ මම මේ ටික මේ ඇට තියෙන එකතිය ඒක මම මේකට මේ විදිහට එකතු කරගන්නවා. ඒ කරලා ඊළඟට මේ ටික කොහොම එකින්කට අපි එකතු කරගන්නවා. එතකොට මේ මිරිස් දාද්දි පරිස්සමෙන් ඔයගලන්ට බල්ලා දාගන්න වැඩි වෙන්නේ නැති වෙන්න. මේ අවශ්‍ය විදිහට එකතු කරගන්න පුළුවන් ඔයගලගේ කැමැත්ත අනුව මේ මොකද විශේෂයෙන් දැවිල්ල තියෙන නිසා. ඊළඟට ලුණු ටිකත් මේ විදිහට අපි එකතු කරගන්න. ඒකතු කරලා ඊළඟට ලුණුත් අපේ හිතේ බල්ල ප්‍රමාණය බල්ල දාගමු. සාමාන්‍ය මේ 500ට ඇත්තටම ටේබල් ස්පූන් දෙකක ප්‍රමාණය හොඳටම ඇති වෙනවා. ඊළඟට අපිට තියෙන්නේ මේක හොඳට කලවම් කරන්න. ඉතින් කලවම් කරද්දී මම පාවිච්චි කරනවා ග්ලව්ස් එකක්. මේ විදිහට මේක හොඳට කලවම් කරගන්න. මේකෙදි කවලාවත් ඔයගොල්ලෝ මේක මේ බ්ලෙන්ඩ් කරද්දී ඔයාලා දාන්න එපා මේකට වතුර නැවත වතාවක්. මොකද එහෙම වුණොත් මේක ටිකක් දියාරු ගතිය වෙනවා. මට ඕනේ වෙන මේ විදිහට පොඩ්ඩක් හයිය ගතියට මේක තියෙන්න ඕනේ. මේක හොඳට කලවම් කරගන්න. මේකෙදි හොඳට කලවම් වුණාන් පස්සේ ඊළඟට ඔයගලන්ට පුළුවන් කෙලින්ම තෙල් ටික මේ රත් කරලා මේක බැද ගන්න. මේක මම දෙපාරකට බදිනවා. ඒ දෙපාරකට බදින්න හේතුව වන්නේ මොකද එකපාරක් බෙද්දන් පස්සේ සාමාන්‍යයෙන් ගාඩ මැද ටිකක් අමු ගතිය තියෙනවා. ඊට පස්සේ හොඳ ක්‍රිස්පි ගතිය නෑ. ඊට පස්සේ මේක මම කරන්නේ ටිකක් මේ එකපාරක් බාගෙට බෙදලා ඊට පස්සේ මම ආයි නැවත එළියට අරගෙන පෑ භාගයකින් නැවත වතාවක් මම බදිනවා. නැත්තම් ඔයගලන්ට මේක පුළුවන් මේ ඊට පස්සුදා ඔයගලන්ට සාමාන්‍ය පාටි කරනම් මේක හදාගන්නේ ඔයගලන්ට මේක බාගෙට බෙදලා සීතකරණේ තියලා පස්සුදා පැයක් විතර එළියෙන් තියාගෙන තියලා නැවත වතාවක් බදින්න පුළුවන් හොඳට ක්‍රිස්පි ගතියට. ඉතින් මේ විදිහට බෙද ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහ තමයි මේක මම අරන් තියෙන්නේ. ඔයගලන්ට පේන ඇති මේ ආකාරයෙන් තමයි මේක තියෙන්න ඕන. දැන් මම තෙල් ටික රත් කරලා මගේ රත් වෙන තියලා තියෙන්නේ. දැන් මෙන්න මේ විදිහට අපි බෝල් කුලියක් අරගෙන අපිට මේක තුනී කරලා අපිට හදා ගන්න පුළුවන්. අපි යමු දැන් මේක බෙද ගන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි බෝල කරගෙන ඊට පස්සේ මේ මල්ල උඩ තියලා මෙන්න මෙහෙම තුනී කර ගන්න පුළුවන් ඔයගලන්ට. ඒ තියද්දි තෙල් නෙපා වතුර වලින් අත මේ පිරිසුදු කරගෙන තෙත ගතියට අතේ මේ විතර ගන්න හරි ලේසි. මේක ගොඩක් තුනී කරලා ගන්න හේතුව මහත කරන්න එපා නැත්තම් හමු වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක අරගෙන මේ ආකාරයෙන් තෙල් එකට දාන්න. ඉතින් මේ ගින්දර පුළුවන් තරම් අඩුවෙන් තියාගන්න. හේතුව නැත්තම් වෙන්නේ මේ ඉක්මනට කර වෙන බලනවා. ඉතින් මම මේක බාගෙට මේ පාට වෙද්දි මම මේක එළියට ගන්නවා.
ඉතින් මෙන්න මේ ගානට බෙදෙනකොට මම මේක එළියට ගන්නවා. ඔයාලා පේනනේ පාට. මෙන්න මේ කහ පාට වගේ හොඳට බැදලා තිනකොට මම මේක එළියට ගන්නවා. නමුත් මේක සම්පූර්ණයෙන්ම දැන් මේක බැදිලා නැහැ. මොකද නැත්තම් මේක දැන් හොඳට බැදෙන ප්‍රමාණය මදි. නැවත වතාවක් බදින්න ඕන නිසා තමයි මම මේ ගානට ගන්නෙ. ඉතින් මෙන්න මේ විදිහට මේක බැදගමු භාගයට. ඊට පස්සේ මම දෙවෙනි වතාවත් නැවත බදිනවා. ඉතින් මම මේ විදිහට ඔක්කොම බෙදගත්තා. ඇත්තටම ඔක්කොම බැද්දෙත් නැහැ ප්‍රමාණය අනුව. ඉතින් ඔයගලට මේක ඕන සයිස් එකකට මේක හදාගන්න පුළුවන්. සමහර මේක බෝල කරලත් හදනවා. ඉතින් මම නම් ආසයි මේ තුනියට. මොකද එතකොට හොඳට ක්‍රිස්පි ගතිය තියෙනවා. ඒකයි මම මේ විදිහට කරේ. ඉතින් එක හැඩවලට සමහර අය හදනවා මේක. ඉතින් දැන් මේක මම මේක ඔයාලට ඕන නම් මේක ටිකක් නිවෙන්න ඇරලා ෆ්‍රිජ් එකේ තියලා ඊට පස්සේ දා උදේට බදින්නත් පුළුවන්. මතක තියාගන්න එහෙම බදිනවා නම් පැයකට කලින් එළියෙන් තියලා ටිකක් සීතල ගතිය අඩු වුණාම තමයි මේක බදින්න ඕන. නැත්තම් දැන් මේක මම ටිකක් කළා තියලා පැය භාගයෙන් මම උගල් බැදලා හරි විදියට පාටට මම මේක බැදලා පෙන්නන්නම් ඊළඟට. ඉතින් දැන් මම මේක ටිකක් කළා ඇත්තටම තියලා තියෙන්නේ. දැන් මම කරන්නේ මේකෙන් කාර්ගෙන මේ විදියට මේක මතක තියාගන්න ගින්දර වැඩි කරගන්න පොවන්ට වඩා මේ විදියට දාලා හිමීට බැදින්න හරි. එතකොට තමයි හොඳට ක්‍රිස්පි එකට මේක බැදෙන්නේ. මේ විදිහට ඔක්කොම දාගන්නවා. දාලා හොඳට මේක පාටට එන විදිහට මේක බැද ගන්න. ඉතින් මේක දැන් ගොඩක් දුරට බැදලා තියෙන්නේ. ඒකට පේන්නේ නැති මේක හොඳට රන්වන් පාට බැදලා තියෙන්නේ. දැන් මේක හොඳට ක්‍රිස්පි එකට බැදුණා. මම විනාඩි 2-3ක් විතර 3-4ක් විතර තමයි මේ බැදුනේ. ඒකෙන් දැන් මේ පාට හොඳට ආන්නේ බලන්න. හොඳට ක්‍රිස්පි ගතිය තියෙන නිසා තමයි ඒක හොඳ තෙල් බේරලා ගන්න මේක. බලන්න හොඳ ක්‍රිස්පි. හොඳට හයියට දැන් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තව එකක් මම පෙන්නන්න මේ වගේ අලුත් තෙල් එකකින් තමයි මේ වගේ දෙයක් බඩේ වගේ දේවල් බදින්න ඕනේ. නැත්තම් ගොඩාක් වෙන වෙනත් දේවල් බැදපු එකකින් බෙදිනකොට මේ ක්‍රිස්පි ගතිය එන්නේ නැහැ. ඊළඟට තමයි මේ තව එකක් ඔයාලට පෙන්නන්න මේ වගේ මේක හොඳට උඩ පාවෙන්න ගන්න. ඒ කියන්නේ හොඳට මේක දැන් මේ බැදුනහම තමයි මේ වගේ උඩ පාවෙන්න ගන්න. ඉතින් අර මේ විදිහට නැත්තම් සාමාන්‍යයෙන් මේ අඩිය තියෙන්නේ. නමුත් හොඳට මේක ඇතුලේ තෙල් ගිහිල්ලා හොඳට බැදුනන් පස්සේ මේ වගේ උඩ පාවෙන්න ගන්න. ඒක තමයි හොඳ සයින් එකක් මේක අපිට එළියට ගන්න පුළුවන් කියලා දැනගන්න. මේ වගේ ඔක්කොම මම මේක බැදගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ තමයි මම හදාගත්ත අද මේ කඩලා පරිප්පු වලින් හදාගත්ත මේ වඩේ එක තමයි මේ තියෙන්නේ. ඉතින් හොඳම ක්‍රිස්පිද ඇවිල්ලා තියෙනවා. ඔයාලා පේන්නේ නැති මේ ක්‍රිස්පි ගතිය. හොඳට බැදලා තියෙන හැම එකක්ම. ඉතින් මේ විදිහට මම හදාගත්තේ. ඔයාලටත් මේක විදිහට හදලා බලන්න පුළුවන්. ඉතින් මේ හොඳට බැදින එක තමයි ගොඩාක්ම වටින්නේ. මොකද ගොඩක් අයට ඒක බදි මේක දෙවෙනි පාර අනිවාර්යෙන් බැදුනොත් තමයි මේ ක්‍රිස්පි ගතිය හොඳට එන්නේ. ඒක නිසා අඩු සාමාන්‍ය මධ්‍යස්ථ ගින්දරෙන් තමයි බදින්නේ. මේක ගොඩාක් ගින්දර දාගන්න එපා. ඉක්මනින් මෙතකොට කර වෙනවා. නමුත් මැද අමුයි. ඒක නිසා ඒකනත් කල්පනාවේ ඉන්න ඕනේ. මේ විදිහට ඉතින් ඔයගොල්ලොත් මේක විතර හදලා බලන්න. හදලා බලලා මේ අපිට කමෙන්ට් එකක් දාන්න අපේ Facebook page එක තියෙනවා Travel with Chef YouTube channel එකට දාන්න පුළුවන් ඔයගලන්ට කොහොමද ඔයගලන්ට ඒක ආවේ කියලා. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත මේ වැඩේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ බලලා ඔයගොල්ලෝත් හදන්න. හදලා බලලා අපිට කියන්න. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.